අධි රුධිර පීඩනය නිහඬ මාරයේ. රුධිර පීඩනය වැඩි බොහෝ අයට රෝග ලක්ෂණ මතු වෙන්නේ නැහැ. මතු වෙනකොට ප්‍රමාද වැඩි. ඒකෝ ඒගොල්ලන්ගේ රුධිර පීඩනය ඉතා ඉහළ මට්ටමක තියෙතියේ. එතකොට ඒවා පාලනය කරන්නත් අමාරු තත්ත්වයක් එනවා. නැත්තම් ඒ වෙනකොට විශේෂයෙන්ම හෘදය මොළය වකුගඩු සහ අක්ෂිවලට හානියක් ඇති වෙලා ඇති ඒ වෙනකොට. අධික ලුණු භාවිතය අධි රුධිර පීඩනයට ප්‍රධාන හේතුවක් වෙනවා. අපි මේ සමීක්ෂණය පැවැත්වුවේ අන්තිම 2021. ඒගොල්ලෝ අතර ප්‍රතිශතයක් වශයෙන් 35%කට රුධිර පීඩනය තිබුණා. 2015 මේ සමීක්ෂණය අපි පවත්වද්දී මේ ප්‍රතිශතය 26%ක් තිබුණා. දැන් ප්‍රතිශතය 9%කින් වැඩි වෙලා තියෙනවා. 2026 අපි මේ සමීක්ෂණය නැවත පවත්වන්න බලාපොරොත්තු වෙනවා. එතකොට බොහෝ දුරට වැඩිවීමක් දක්ින්නට ලැබෙයි. වැදගත් හේතුව වෙන්නේ අපේ සෞඛ්‍යට අයහපත් පුරුදු. අපි නිර්දේශ කරන්නේ පුද්ගලයෙක් ගන්න ඕන ලුණු ප්‍රමාණය දවසකට ග්‍රෑම් 5ක් නැත්තම් කපාපු තේ හැන්දකට සීමා කරන්න කියලා. හැබැයි මේ සමීක්ෂණයෙන් අපිට වාර්තා වුණා පුද්ගලයෙක් දවසකට ගන්නා ලුණු ප්‍රමාණය ග්‍රෑම් 14.2ක්. නිර්දේශිත ප්‍රමාණයට වඩා 3 ගුණයකින් වැඩි.